ඔයාලගේ ස්කින් එක තවත් ලස්සන කරගන්න නැත්නම් ස්කින් කන්සර්න්ස් වලට ආරක්ෂිතම ට්‍රීට්මන්ට් එකක් කරගන්න හොඳම තැනක් හොයනවද? මේ තමයි ඔයාලා හොයපු තැන. මයි කොස්මැටික් ක්ලිනික් එක කියන්නේ ඊස්තටික් ට්‍රීට්මන්ට් වලට ලංකාවේ තියෙන විශ්වාසවන්තම තැනක්. වැඩිම ප්‍රශ්නේ මොකද්ද මූණේ? සාමාන්‍යයෙන් ඩොක්ටර් වයිට් හෙඩ්ස් වල තමයි ප්‍රශ්න තියෙන්නේ. ඔය එතකොට ඒවා අතින් කඩනවා වගේ කරනවද එහෙම? අපි අද දැන් ක්ලෙන්ස් කරලා ඔය මූණ, ඊට පස්සේ අපි ස්ටීම් එක යූස් කරලා අපි මේ වයිට් හෙඩ් ටික අයින් කරනවා. ඊට පස්සේ තමයි අපි කෙමිකල් පීලිං එක කරන්නේ. අපි ඔයාලට පාවිච්චි කරන්නේ සැලිසිලික් ඇසිඩ් කියන පීල් එක. ඒකෙන් මේන්ලි අපි කරන්නේ මේ ඔයාගේ මූණේ තියෙන තෙල් ගතිය අඩු කරලා අර තෙල් ක්ලොග් වෙන ගතිය අඩු කරන එක. ට්‍රීට්මන්ට් එකට කලින් වගේම ට්‍රීට්මන්ට් එකෙන් පස්සෙත් ඩොක්ටර් හර්ෂ අපිට හොඳ ඇඩ්වයිස් ටිකක් දෙනවා. ඉතින් ඔයාලට මේ පේන්නේ ස්ටෙප් බයි ස්ටෙප් කොහොමද මේ ට්‍රීට්මන්ට් එක වෙන්නේ කියලා. කෘත්‍රිම පෙනුමක් නැතුව අපේ ස්වභාවික ලස්සනම මතු කරගන්න නම් මේ වගේ ට්‍රීට්මන්ට් එකක් අනිවාර්යෙන් ඔයාලත් කරගන්න ඕනේ. විශේෂයෙන් ඔයා සන් එකට, ඒ කියන්නේ ඉර එළියට යන එක ගොඩක් අඩුවෙන් කරන්න ඕන. ඉතින් බලන්නකෝ මේ දෙන ෆලෝ අප් කෙයාර් එක ඩොක්ටර් හර්ෂ හොඳට අපිට කියා දෙනවා අපි කොහොමද මේ ට්‍රීට්මන්ට් එකෙන් පස්සේ ඉන්න ඕනේ කියලා. ඉතින් ඔයත් ඔයාගේ ස්කින් එක ගැන ගොඩක් හිතන කෙනෙක් නම් මහරගම දෙහිවල කුරුණෑගල තියෙන මයි කොස්මැටික් ක්ලිනික් බ්‍රාන්ච් එකට ඇවිල්ලා ඔයාගේ ට්‍රීට්මන්ට් එකත් අදම කරගෙන යන්න. නවීන පන්නේ උපකරණ භාවිතා කරලා තමයි ඔයාලගේ ට්‍රීට්මන්ට් මයි කොස්මැටික් ක්ලිනික් එකෙන් වෙන්නේ. ඉතින් ඔයත් අදම ඇවිත් ට්‍රීට්මන්ට් එකක් කරගෙන යන්න.